දැන් ඊයේ තරුණ දුවෙකුයි පුතෙකුයි ඇවිල්ලා උපදෙස් ගත්තා. අවුරුදු 25ක් විතර කොල්ලට කෙල්ලට අවුරුදු 22ක් විතර චූටි ළම. වයස ගියත් උන් චූටි උන්. දැන් රණ්ඩු පටන් අරන්. මං කල්පනා කළා, මං ඒ දරුවන්ගෙන් ඇහුවා, පුතේ දුවේ උඹලා තව කොතන ගිහිල්ලාද මේ ජීවිතේ පටන් ගත්තා විතරයි. දැම්ම රණ්ඩු වෙන්න පටන් ගත්තා. ඊට පස්සේ මං කිව්වා කොල්ලට ජීවිතේ සැනසෙල්ල ගෙවන්න නම් කෙල්ලෙක් ගැන මෙහෙම හිතන්න. ඒ තමයි කෙල්ලෝ කියන්නේ කවදාවත් තමන්ව තේරුම් ගන්න අය නෙවෙයි. තේරුම් කරන්නත් බෑ. තේරුම් ගන්නෙත් නෑ. ඒ අයට පොදු දුර්වලතා තියෙනවා. ආදරේ ගොඩාක් බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ එයා ඉල්ලන දේ ඉක්මනට දෙන්න ඕන. ලොකු බලාපොරොත්තු තියෙනවා. තැටිය පොඩි රොටිය ලොකුයි. ඔක තමයි උපමාව. කරගන්න පුළුවන් නේ චුට්ටයි. බලාපොරොත්තු ගොඩායි. එතකොට රොටිය පිච්චෙනකොට පිච්චෙනවා. අර වටේ ටික. ඒ නිසා ඔයා තේරුම් අරන් පුළුවන් නම් ජීවත් වෙන්න. මං ඇහුවා ඔයාලට ඉදිරි ජීවිතේ සතුටෙන් ඉන්න ඕනේ දුකෙන්ද? සතුටෙන්. සතුටෙන් ඉන්න ඕනේ නම් හිතන්න ඕනේ සතුටු වෙන ක්‍රමයක්ද දුක් වෙන ක්‍රමයක්ද? හාමුදුරනේ සතුටු වෙන ක්‍රමයක්. මං කිව්වේ එහෙනම් දුක් වෙන ක්‍රම හිතන්න එපා. දුක් වෙන ක්‍රම මොකද්ද? මෙයා මට ආදරේ නෑ. මං ගැන බලන්නේ නෑ. එයාට එයාගේ පවුලේ අය ලොකුයි. මාව තමයි වටින්නේ නැත්තේ. කොච්චර කිව්වත් එයා ඒකට මට හොඳයි කියන්නේ. මං ගමන් ගෙන්නගෙන යන්නේ. මං කිව්වා ඔය දුකෙන් හිතන ක්‍රමයක්ද සතුටෙන්? දුකෙන් හිතන ක්‍රම. හිතන්න එපා. දුව ඔයා හිතන්න මහත්තයාට වැඩ වැඩි. එයා රස්සාවට යනවා. එයාට මහන්සි. එයාට අම්මගේ පවුලේ වගකීම් තියෙනවා. මං එයාට උදව් කරන්න ඕන. අපි දෙන්නම එකතු වෙලා ජීවිතේ ගොඩනගා ගන්න ඕන. මහත්තයාට විතරක් බරක් දෙන්න හොඳ නෑ. අපේ දුක අපි බෙදා ගන්න ඕන. සතුට බෙදා ගන්න ඕන. ජීවිතය කියන්නේ මෙහෙම එකක්. අටලෝ දහම කියන්නේ මෙහෙම එකක්. අපි පුළුවන් විදිහට ජීවත් වෙලා පින් දහම් කරගෙන මේ සංසාරයෙන් නිදහස් වෙන්න ඕන කියලා හිතට පුළුවන් නම් ගනිලා කියලා කිව්වා. ජීවිතේ දුවේ පුතේ හරිම නීරසයි. අපේ හිතෙන් අපි ඔය ටීවී බලලා, ඔය කොල්ලෝ කෙල්ලෝ ෆෝන් වල වීඩියෝ බලලා හිතෙන් ඇති කරගන්න ඕනේ මෙහෙම සැපක් මෙහෙම සතුටක් පවුල් ජීවිතේ කාමයේ ඇති කියලා අහලකවත් නෑ..